ආයිබෝන් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝම ඉතින් අදත් ගෙනාවා ඔයාලට වැදගත් වන වීඩියෝ එකක් අරගෙන. ඉතින් මගෙන් ගොඩක් දෙනෙක් අහන ප්‍රශ්නයක් තමයි අපිට බැරිද අපේ ස්මාර්ට්ෆෝන් එකේ YouTube භාවිතා කරන වෙලාවකදී අපිට වෙනත් වැඩක් කරන විදියට අපේ ෆෝන් එක හදාගන්න බැරිද කියලා. ඉතින් උදාහරණයක් විදියට ඔයා හිතන්න ඔයා රැට නිින්දට යන වෙලාවකදී ඔයා සින්දු අහන කෙනෙක් කියලා. ඉතින් ගොඩක් අය හුරු වෙලා තියෙනවා මම දන්නවා. රෑ නිින්දට යද්දී ගොඩක් වෙලාවට තමන්ගේ ස්මාර්ට්ෆෝන් එකේ මියුසික් එකක් ප්ලේ කරලා නිින්දට යන්න. ඉතින් ගොඩක් අය මේ වන විටත් YouTube app එක මගින් තමයි විවිධ මියුසික් අහන්න පෙළඹිලා තියෙන්නේ. මොකද තමන්ගේ ෆෝන් එකට විවිධ මියුසික් ඩවුන්ලෝඩ් කරලා තමන්ගේ ෆෝන් එකේ ස්ටෝරේජ් එක ෆුල් කරගන්න ගොඩක් අය කැමති නැහැ. ඉතින් අන්න ඒ හේතුව නිසා ගොඩක් අය මම දන්නවා මේ වන විටත් මියුසික් අහනවා නම් ගොඩක් අය පුරුදු වෙලා තියෙනවා මේ YouTube app එක මගින් මියුසික් අහන්න. ඉතින් ඔයා රෑ නිින්දට යන වෙලාවකදී ඔයා ගොඩක් වෙලාවට ඔයාගේ YouTube app එකේ මොනවා හරි මියුසික් එකක් ප්ලේ කරලා ඔයා නිින්දට යනවා නම් ඔයා කරන්නේ ස්ක්‍රීන් එක ඔන් කරලා ඔයාගේ YouTube app එකේ ඒ මියුසික් එක අහන එක. ඉතින් ඒ වගේ වෙලාවකදී ඔයාගේ ෆෝන් එක රත් වෙනවා. ඒ වගේම තමයි ඔයාගේ ෆෝන් එකේ ඉක්මනටම බැටරි ලයිෆ් එක අඩු වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ හැම දෙයකටම විසඳුමක් වශයෙන් ඔයාලට මම කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා අද වීඩියෝ එකෙන් කොහොමද ඔයාට YouTube app එක මගින් මියුසික් එකක් අහන්නේ ඔයාගේ ෆෝන් එකේ ස්ක්‍රීන් එක ඔෆ් කරලා. එහෙම නැත්නම් ඔයා මොනවා හරි වෙනත් වැඩක් කරන ගමන් ඔයාට YouTube app එක මගින් මියුසික් එකක් අහන්න අවශ්‍ය නම් කොහොමද ඒ විදියට ඔයාගේ ස්මාර්ට්ෆෝන් එක කස්ටමයිස් කරගන්නේ කියලා තමයි අද මම වීඩියෝ එකෙන් ප්‍රධාන වශයෙන් ඔයත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අපි වීඩියෝට ගිහිල්ලා කතා කරමු කොහොමද මේ දේවල් හරියටම හදාගන්නේ කියලා. ඉතින් වීඩියෝට යන්න කලින් මතක් කරන්න ඕන ඔයා තවමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් යට තියෙන subscribe button එක එකපාරක් click කරලා අපේ channel එකත් එක්ක එකතු වෙන්න. එතනම තියෙන bell icon එක all දැම්මොත් ඔයාට අපුණු මම දාන අලුත්ම වීඩියෝ notification එකක් මාර්ගෙන් ගෙන්ව ගන්න. අපි යමු වීඩියෝ එකට. මේ දේ මුලින්ම කරන්න ඔයාගේ ෆෝන් එකේ Google Chrome එකේ notification on කරලා තියෙන්නේ කියලා බලන්න. ඒකට ඔයා යන්න ඔයාගේ ෆෝන් එකේ settings වලට වලට ගියාම ඔයාට බලා ගන්න පුළුවන් ඔයාගේ ෆෝන් එකේ මෙන්න මේ විදිහට settings ටික තියෙනවා. මෙතනින් ඔයා යටට යන්න. යටට ගියාම ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඔයාගේ ෆෝන් එකේ apps කියලා තියෙනවා. එහෙම නැත්නම් ඔයාගේ ෆෝන් එකේ app manager කියලා දෙන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඔයා යන්න මේ apps කියන තැනට. එතනට ගියාම ඔයාට බලා ගන්න පුළුවන් මෙතන උඩම තියෙනවා all apps කියලා. මෙතනින් ටික් එක දාලා ඔයා මෙතනින් enable එහෙම නැත්නම් install app මේ වගේ setting එකකට නම් ටික් එක දාලා තියෙන මෙතන all කියන තැනට ටික් එක දාගන්න. දාගෙන ඔයා යටට යන්න. යටට ගියාම ඔයාට බලා ගන්න පුළුවන් Google Chrome එක. මෙන්න මේ විදිහට Google Chrome app එකට එකපාරක් touch කරන්න. touch කරාම ඔයාට බලා ගන්න පුළුවන් Google Chrome app එකේ යටතේ මෙන්න මේ වගේ settings කිහිපයක් තියෙනවා. ඊට පස්සේ ඔයා යටට යන්න. යටට ගියාම ඔයා බලන්න මෙතන notification කියලා option එකක් තියෙනවා. මෙතන touch කරලා බලන්න show notifications කියන මේ tick එක on කළාද තියෙන්නේ කියලා. ඉතින් මේක off කළා නම් තියෙන්නේ ඔයා මෙතනින් මුලින්ම මේ tick එක enable කරගන්න. ඒ කියන්නේ on කරගන්න. ඒ විදිහට එම settings ඔයා හදාගෙන මෙන්න මේ විදිහට back වෙන්න එකපාරක්. තව පාරක් back වුණාම ඔයා නැවතත් මෙතන ඔයාගේ ෆෝන් එකේ download කරලා තියෙන එහෙම නැත්නම් ඔයාගේ ෆෝන් එකේ දැනටමත් තියෙන සියලුම application මෙතන බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා යටටම යන්න. යටටම ගියාම ඔයාට බලා ගන්න පුළුවන් ඔයාගේ ෆෝන් එකේ දැනටමත් තියෙන YouTube app එක. ඔයා මෙන්න මේ YouTube app එකත් මෙතනින් disable කරගන්න. disable කරගත්තම ඔයාට ඔයාගේ ෆෝන් එකේ මේ application එක පෙන්වන්නේ නැතුව යනවා. ඉතින් ඔයාට නැවතත් මේ YouTube app එක අවශ්‍ය නම් ඔයාට කරන්න තියෙන අර මම මුලින් කිව්වා වගේ settings වලට ඇවිල්ලා settings වලින් apps වලට ඇවිල්ලා එහෙම නැත්නම් ඔයාගේ ෆෝන් එකේ apps manager වලට ඇවිල්ලා ඔයා බලන්න මෙන්න මෙතන උඩම තියෙනවා all කියලා තැනක්. මෙන්න මෙතනින් ඔයා බලන්න මෙතන disable කියන තැන touch කරන් touch කරාම ඔයාට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා අපි disable කරපු YouTube app එක. ඔයාට නැවතත් අවශ්‍ය නම් මේ YouTube app එක උඩ එකපාරක් touch කරලා මෙතන යටම ඔයාට බලා ගන්න පුළුවන් turn on කියලා තියෙනවා. ඔයා මෙන්න මේකේ tick එක on කරගම ඔයාට බලා ගන්න පුළුවන් නැවතත් ඔයාගේ YouTube app එක enable වෙනවා. ඉතින් මම දැනට මේ YouTube app එක මේ විදිහට disable කරගන්නම්. මේ විදිහට disable කරගෙන ඔයා යන්න ඔයාගේ ෆෝන් එකේ Google Chrome එකට. ඊට පස්සේ ඔයා යන්න ඔයාගේ ෆෝන් එකේ Google Chrome app එකට. Google Chrome app එකට ගිහිල්ලා මෙතන search කරන්න YouTube කියලා. YouTube කියලා search කරාම ඔයාට උඩින්ම බලා ගන්න පුළුවන් මේ විදියට YouTube වලට යන මේ වගේ link එකක් තියෙනවා. ඉතින් මේ link එක උඩ එකපාරක් touch කරන්න. touch කරාම ඔයාව මෙන්න මේ වගේ අරගෙන යාවි YouTube එකට. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙතන side එකෙන් තියෙනවා මෙන්න මේ වගේ ඊතලයක් උඩට. ඔයා මේ ඊතලේ touch කරලා මෙතනින් desktop site කියන තැන touch කරන්න. ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ තමයි සම්පූර්ණම interface එක වෙනස් වෙනවා මේ YouTube එකේ ඔයාට බලා ගන්න පුළුවන්.
පුළුවන්. ඊට පස්සේ ඔයාලට කරන් තියෙන්නේ ඔයාලට අවශ්‍ය කරන මියුසික් එක එහෙම නැත්නම් ඔයාලට අවශ්‍ය කරන වීඩියෝ එක මුලින්ම මෙතනින් ප්ලේ කරගන්න. ඉතින් මම මෙන්න මේ විදිහට වීඩියෝ එකක් සිලෙක්ට් කරගෙන මම මෙන්න මේ වීඩියෝ එක ප්ලේ කරනවා. ප්ලේ කරාම ඔයාලට බලා ගන්න පුළුවන් ඒ වීඩියෝ එකෙන් ඇහෙන සවුන්ඩ් එක ඔයාලට. ඉතින් මම මෙන්න මේ විදිහට මෙතනින් ප්ලේ කරලා මෙතනින් බෑක් වෙනවා. ඉතින් බෑක් වුණාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඒ ප්ලේ වුණ වීඩියෝ එකේ සවුන්ඩ් එක නතර වෙනවා. ඊට පස්සේ මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද ඒ ප්ලේ කරපු වීඩියෝ එක නැවතත් අපි ප්ලේ කරගන්නේ මෙතන ඉඳන්ම YouTube එකට යන්නේ නැතුව කියලා. ඉතින් ඔයාලට කරන්න තියෙන ඉතාමත් පොඩි දෙයයි. ඔයාලට කරන්න තියෙන ඔයාගේ ෆෝන් එකේ notification bar එක මෙන්න මේ විදිහට පල්ලෙහාට අදින්න. පල්ලෙහාට ඇද්දම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපේ YouTube ප්ලේ කරපු වීඩියෝ එක මෙතන උඩ notification bar එකේ පෙන්නනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන මෙතන play button එකක් තියෙනවා. ඔයා මේක play කළා ඔයාලට පුළුවන් ඔයා කරන ඕනම වැඩක් ඔයාගේ ස්මාර්ට්ෆෝන් එකෙන් කරන්න. ඉතින් මම මෙන්න මේ විදිහට මගේ notification bar එකේ තියෙන මේ වීඩියෝ එක play කරලා පෙන්නන්නම්. ඔයා බලන්න ඒ වීඩියෝ එකේ sound එක ඔයාලට ඇහෙන විදිය. ඉතින් මම හිතනවා YouTube app එක භාවිතා කරන ඔයගොල්ලොට අද මම මේ අරන් ආපු වීඩියෝ එක ගොඩක්ම වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් මේ වීඩියෝ එක ගැන ඔයාගේ අදහස මොකක්ද කියලා පහත් තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. ඒ වගේම තමයි වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් වීඩියෝ එක ලයික් කරන්න. ඒ වගේම තමයි තවත් කෙනෙක්ට මේ වීඩියෝ එක වටේ හිතනවා නම් ඔයාලට පුළුවන් වීඩියෝ එක ෂෙයා කරන්න. ඔයා තවමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් යට තියෙන subscribe button එක එකපාරක් click කරලා අපේ channel එකත් එක්ක එකතු වෙන්න. එතනම තියෙන bell icon එක all දැම්මොත් ඔයාලට පුළුවන් දාන අලුත්ම වීඩියෝ notification එකක් මාර්ගෙන් ගෙන්ව ගන්න. ඉතින් යාළුවනේ මේ වගේම වැදගත් වීඩියෝ එකකින් ඉක්මනින්ම ඔබ හමුවට එන්නම්. ඔබට සුබ දවසක්.